ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුසානං බුද්ධෝ භගවති. තෙරුවන් සරණයි මහත්තයා. තෙරුවන් සරණයි. මහත්තයා අපිට දැනගන්න පුළුවන් මේ ශාසනය, බුද්ධ ශාසනය විනය කියන්නේ මොකක්ද? විනයට තියෙන තැන මොකක්ද? ඒකේ විශේෂත්වය මොකක්ද? ඒක ධර්මයත් එක්ක කොහොමද සැසඳෙන්නේ කියලා අපිට පොඩි පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්ද විනය සම්බන්ධව? ශාසන විනය සම්බන්ධව. ඔව්. ඒක තමයි එළවන්නේ. වැඩි තුන්වරක් නෙමෙයි බුද්ධ රත්නයේද, ධර්ම රත්නයේද, සංඝ රත්නයේද. ඒ රත්න වැඳීමෙන් තියෙන කුසල හේතුයි පරිබෝධ නැති පරිබෝධ දුරුකොට මේ ධර්මයේ අරටු මේ ශික්ෂාපද පැනවීම කතා කරනවා. ඒ සඳහා අවසර ලැබෙන්නේ. ඒ සඳහා සීල සංස්කෘතිය ආගම. මේ පළවෙනිම අපි මේ පොත්වන්සේලා වලට වෙන්න තියන්නේ මේක අසුරු කළ යුතුයි. එතකොට බුදු කෙනෙක්ගේ මේ විනයක් නැති මේ අවිද්‍යාව විනය ඇති කරන්නේ බුදු. එතකොට ධර්මයේ අරටුව තමයි විනය කියන්නේ. ධර්මයේ අරටුව. එතකොට ඒ නිසා මහතෙරුන් වහන්සේ නමකට බුද්ධ ශාසනය අග්‍රස්ථානය ලැබුණා. බුද්ධ ශාසනය බාරයි. එහෙනම් බුද්ධානුකටක ශික්ෂාව අව යම් ශික්ෂාව යම් තෙරුන් වහන්සේ නමක් ගන්නවා නම් ඒ මහතෙරුන් වහන්සේ පමණක් වෙනවා. තෙරුන් වහන්සේ බැඳලා උන්වහන්සේ අවසරය තුළ මේ පරාජිකව පාදී කියනවා මේ බුද්ධ ශාසනය කාලයක් පවතින හේතුවක් කාලයක් නොපවතින හේතුවක්. එතකොට ඒක පැහැදිලිවම සාරිපුත්ත හාමුදුරුවෝ භාගතුන් වහන්සේගෙන් අහනවා භාගතුන් වහන්සේ මේ කාලයක් ඒක උන්වහන්සේ ඇති වෙන්නේ විතර්කයක් පහළ වෙනවා. එහෙමයි. සර්දිමත් විතර්කයක්. එහෙමයි. මේ බුදුරු පිරිනවම් පාපුවම කොහොමද ශාසනයක් පවතින්නේ? කොහොමද අන්තර්ධානය? අන්තර්ධානය. ඊට පස්සේ තමයි භාගතුන් වහන්සේගෙන් මේක අහන්නේ පැහැදිලිව අහන්නේ. ඊට පස්සේ භාගතුන් වහන්සේ දේශනා කරනවා මේ වෙස්සබුසිකි කියන බුදුරු. අසු කප්සන්ද කෝණ හඳුන කාශ්‍යප කියන බුදුරු. කොහොමද මේ විනය පැනවීම කරලා තියෙන්නේ නොකරලා තියෙන්නේ? ඉතින් සිකි බුදුරජාණන් වහන්සේ වෙස්සබුදුරජාණන් වහන්සේ මේ බුද්ධ ශාසනේ ආනාපාති මොක්ඛය වත් දේශනා කරන්න උත්සාහ කළා නැහැ කියලා. ඒ තරම් ඒ කාලේ ප්‍රඥාවන්තයෝ හිටියා. ඒ කියන්නේ අපි හිමිතමු අපේ බුද්ධ ශාසනයේ හිටියා එවකට අග්‍ර කෙනෙක් අග්‍ර වචනයක් කියලා. ඒ කියන්නේ භාගතුන් වහන්සේ පනවනවා මම පනවනවා එක වේලක් ගත යුතුයි කියලා. එතකොට ඒකාසන දෝෂ. ඔව්. ඊට පස්සේ එතන හිටු ශ්‍රාවකයෙක් කියනවා අයි අපි මේක භාගතුන් වහන්සේ පනවනකම් හිටියේ. මේක අපිට කල්ලාතුව කරන්න තිබිච්ච දෙයක් නෑ. අන්න එයාට තමයි ශ්‍රාවකයා කියන්නේ. එයාට තමයි උපාය දත්ත ශ්‍රාවකයා කියන්නේ. ඒ කියන්නේ කියන්න කලින් අපිට මේක කරන්න තිබුණා නෑ කියලා. ධර්ම සංවේගයක් දුදුනවා. ධර්ම සංවේගයක්. එතකොට ඒ ඉපදෙන්නේ මේ ධර්මයේ විනා පැවිදෙන්න බලාගෙන ඉන්නයි. ඒතර විනය ශික්ෂාවේදී ඒ වචනේ යාගේ ඒ කුලවන්තයාගෙන් ඉස්සර වුණා නම් අද ඒක වෙන්නේ නැත්තම් පැවිදි විලා විනය ඉගෙන ගන්න බෑ. කල්යන්න. ඒක වැරද්දක්.
පැවිදි වෙන්න කලින් පැවිදි වෙන්න කලින් මේ අත්අස්න අතේ දුරේ මේ විනය ඉගෙන ගන්න. අතර සීක් වෙලා. ආ. එතකොට ඒ විනය එහෙම තමයි දේශනා කරන්නේ. එහෙම දේශනා කරලා අයිතිය තියෙනවා. ඒක තමයි බාලතුන්සේ පනවලා තියෙන්නේ. ඊට පස්සේ අපි ඒක හිමීට ඉගෙන ගන්න. ඉතින් බාලතුන්සේ යම් විනය කර්මයක් මේක පැවතීමේ මේක පැවැත්වීමේ බහුලව පුරුදු කිරීමේ හෝ එක් වතාවක් පුරුදු කිරීමේ කුඩා හෝ අණු කුඩා ශික්ෂාවක් ඉක්මවා යන ආහාරයක් තියෙනවද? ඒ ආහාරයක් තියෙනවද? යම් මානසිකාර ආහාරයක් පරිබෝධයකට යට වෙලා යනවද? ඒ පරිබෝධය නිසා යම් අපි කියමු මේ ටික නොදන්න කෙනෙකුත් එක්ක මේක කතා කරන්න බෑ. සංක්‍රමණික විඥාන. සංක්‍රමණික විඥාන. එතකොට කියනවා පඨවි රූපේ අතහැර පඨවි වර්ණයේ අතහැර සංඥා වර්ණය ගන්න. සංඥා වර්ණය අතහැර පඨවි රූපේ ගන්න. ඒතර මේ දෙකේ වෙනස දන්නේ නැති කෙනෙකුත් එක්ක මේ පරතഘോഷ ප්‍රත්‍යයේ ඉඳගෙන ඒකේ ඉගෙනීමේ අර්ථ මේකේ හැසිරීමේ අර්ථ දන්න කෙනෙකුත් එක්ක අර මේ කතා කරන්නේ බැන්නේ. මේ විනය කියන්නේ බොහෝම පරිස්සමින් පරිහරණය කළ යුතුයි. ඒකෝ විනය නිසා බුද්ධ ශාසනය නිර්මාණය වෙන්නේ විනය නිසා. ඒ බුදුරුම දැනගන්නවා මේක කරනවා යුතුයි මේක කර යුතුයි. මේක තියෙන අවිද්‍යාව කියන රෝග වෙන්න තියෙන. නිරෝගී වෙන්න තියෙන නිවන රෝග වෙන්න තියෙන අවිද්‍යාව. සිත. ඒතර මේ සිත පිරිසුදු කිරීම සිතට නොකල යුතු කරුණු සඳහා වැට බැඳීම. ඒ කාන්තේ. ඔව්. එතකොට ඒ කාන්තේම බැඳිලා තියෙන්නේ මේ විනය කියන කොටස. ඒ නිසා බුදුන් වහන්සේලාගේ අරටු යන මේ විනය. ඒ නිසා බොහෝ කාලයක් බුදු ශාසනයක් පවතිනවා නම් එහි පච්චිම ශ්‍රාවකයා ඇවිල්ලා මේ විනය හොයලා තමයි මේ විනය මෙහෙම එකක් නෑ කියලා තමයි පැහැදිලි. පස්චිම ශ්‍රාවකයා. ඔව්. එතකොට මේකේ මේ කවුරු හරි වැරද්ද ගන්න එපා. මේ අවුරුදු 20කින් තමයි අපි බාගතුන් වහන්සේ විනය පැහැදිලි කරන්නේ. අපි පොත්වල අහලා තියෙන්නේ එහෙමයි. එහෙම. ඉතින් මේ අපි මේ පොත් ආශ්‍රයෙන් අපේ පරම්පරා ආශ්‍රයෙන් ඉගෙන ගන්න පුළුවන් කමක් දැන් නැහැ නේ. දැන් අවුරුදු 600කට වඩා පැරණි වෙලා තියෙනවනේ. මේ රහතන් වහන්සේ නම අපිට ඇහින් දකින්න ගන්න පුළුවන් ප්‍රමාණය නැතිකොට. එහෙම. අපේ මලීදිව මහරහතන් වහන්සේ. ඊයින් පස්සේ. එහෙම. ඉතින් අපි දැනගන්න ඕනේ මේ විනය යන මේ අවිද්‍යා මලකඩ කියන එක. සිතෙන්ම හටගන්න සිතුවිල්ල දුරු කරලා මේ නිවන් සම්පත්තිය ලබන්න පුළුවන් කාරණේ පැහැදිලිවම ලබා ගන්න පුළුවන් මාර්ගය තමයි විනය ශික්ෂාව කියන්නේ. විනය ශික්ෂා. එතකොට අපි ශික්ෂාවක් අවබෝධ කරගන්න නම් කාරණා හතරක්. මේක වෙනම කතා කරන්න ඕන දෙයක්. මෙහෙම අපිට සමාන වෙලෙන් කතා කරන්න බෑ. එතකොට මම ඒ විනය කියනකොට ඒ විනය ප්‍රතිපදාවක් තියෙනවා මෙන්න තේන්න බෑ. එතකොට විදිනිපතකින් වැහෙන්න. එතකොට මේ කාරණා වල සංවර වීමෙන් සමාගයේ අසංවරය නොපෙන්වා මේක කතා කරලා ඉදිරියට යන එක තමයි ඒ හැසිරීමේ මඟඵල තියෙන්නේ. එතකොට ප්‍රඥාවන්ත ශ්‍රාවකයෝ එකල මගේ අතින් විනය ශික්ෂාවක් හැදුනොත් විනය ભેද වුණොත් මට මගේ පැවිද්දේ තියෙන මඟඵල ලබා ගැනීම මට කල් යනවා. ඒ නිසා ඇවැත් උදසා ගන්න පුළුවන්. ඇවැත් සකස ගන්න පුළුවන්. ඒක නොවෙන්න කටයුතු කරන්න පුළුවන් මේ උපායේ දිනන්න තියෙන මාර්ගයේ වෙන සුදු අත ඇඳගෙන මේ විනය සම්පූර්ණ හදාරගෙන හෝ සාමනීර වෙලා මේ විනය ඉගෙනගෙන
මේක හදාරලා ඇවත් නැතුව ගමන් මාර්ගය යනවා. මොකද ඇවතක් සිද්ධ වුණොත් බොහෝ ප්‍රශ්නයක් තියෙනවා කලකට. ඒ ඇවත නිසා ඉදිරි ධර්ම කාරණා වැටහෙන්නේ නැහැ. මම උදාහරණයක් කියනනම් අනන්තනී පාප කර්මය කරපුවාම අජාසත්තට අහිමුණ අසෝහම් ඵලයි. හැදකුණු කරලා විතරයි යන්න පුළුවන්. අන් ඒදා තථාගතයන් වහන්සේ නමක් විහිසුණා මේ ධර්මය අවබෝධ කරගන්න. ඒක අපි දැනගන්න ඕනේ. මොකද අජාසත්තට ඒක රජුමාට ඒක අවබෝධ කරගන්න බැරුව. ඒක නිසා අපි ඉගෙන ගන්න ඕන මේ විනය බොහොම පරිස්සමින් සමාජගත කරන්න ඕන. සමාජගත කරන්න ඕන මේ බුද්ධ ශාසනයේ අරටුව. මේක වැරදි අතට වැරදි කෙනෙක් අල්ලගත්තොත් මේක යනවා මේ බුද්ධ ශාසනයේ සිකිදුජාන් වහන්සේගේ බුද්ධ ශාසනයේ මේ මිත්‍යා දෘෂ්ටික ආගම් වල අය භාගතුන් වහන්සේ පිරිනමම් පාපුවාම ධර්මයේ කියන භාගතුන් වහන්සේගේ නාමයෙන් ධර්මයේ කියන. එතකොට අර අය පැහැදින්න මේ ශ්‍රාවකයෝ කියලා කොටසක් කියන්නේ මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නෙමෙයි කියන්නේ කියලා අහන්න යනවා. අහන්න ගියපුවම එයාලගේ තියෙන ලාභ සත්කාර වලට එයාලා අහු වෙනවා, අල්ල ගන්නවා. ඊට පස්සේ බුද්ධ ශාසනය අතුරුදහන් කළා හුය. ඉක්මනින් බුද්ධ ශාසනය අතුරුදහන් කළා හුය කියලා තමයි තථාගතවරු මේ වචනේ ඉවර ගන්න. මේ වචනයක අනුමාත්‍රයක්. ඒකේ තියෙන සතර කර්ම ධර්මයක්. සතර පදයක අරුතක්. ඒකේ වචන 32ක්. අකුරු 32ක්. අකුරු 64ක විනය අක්ෂරයක්. කියලා වෙනම තියෙනවා කල්‍යාණ මිත්‍ර මේ ධර්මයේ හැසිරෙන කෙනාට ලැබෙයි කියලා. අක්ෂරය තමයි භාජනය වෙන්නේ. භජනය වෙන්නේ. ඒ භජනය වෙන දේ තමයි තමක් තුළ ක්‍රියා කළ යුතු කියලා වචනයක් තියෙනවා. දිවි පිදිය යුතුයි කියලා වචනයක් තියෙනවා. එතකොට ඒ පුදන දිවිය අරමුණු කළ යුතුයි. එතකොට කාලක්‍රියාව දැනගත යුතුයි. කලුරිය දැනගත යුතුයි. නිවන දැනගත යුතුයි. මරණ සතරක් තියෙනවා. ඒ මරණ සතර අවබෝධ කළ යුතුයි. මේ සතර වර්ගයේ තව ඒවා තියෙනවා. එතකොට තුන් වර්ගයේ තව ඒවා තියෙනවා. දෙවර්ගයේ තව ඒවා තියෙනවා. එක් වර්ගයේ තව එක ඒවා තියෙනවා. කියලා භාගතුන් වහන්සේ මේ කුමාර පංචකයේදී දේශනා කරනවා. ඉතින් අපි මේක මේ ගැඹුරු ධර්මය අපි කියමු ඇවතක් වෙනවනම් අපි රතු ලුණු ගමු. රතු ලුණු කියපුවාම මගදී තමයි හටගන්නේ. එතකොට ලසුණන් කියලා කියනවා. එතකොට ලුණු වර්ග පාළි. එතකොට ලසුණන් කියපුවාම සියලුම ලුණු වර්ග අයිති. සුදු ලුණු විතරක් නෙමෙයි නේද? එහෙම වෙන විදියක් නෑ. අපි කියමු ඇල්හාල් කියලා. එහෙනම් ඊට පස්සේ හටගන්නේ මොනවද? ආහාරය. එතකොට අපි කිය භාගතුන් වහන්සේ දේශනා කරනවා මේ ඇල්හාල් ගන්න එපා කියලා දේශනා කළා නෑ. ඒක සත්‍යයේ භෝජනේ. මේ ලෝක හටගත්ත භෝජනේ. මේ කවුරුත් දැනගන්න මේ ලෝකේ කවුරුත් මේ මගදී හටගත්ත රතු ලුණු. මේ ලුණු වර්ග පහ. හය පොකුණු ලුණු එහෙම කියලා වර්ග ගොඩාක් ඉස්සරහට හටගන්නවා. ඒ හටගන්නේ මොකක් නිසාද කියලා දන්නේ නැහැ. කවුරු? අර මූලික ලුණුවෙන් තමයි වඩා එහෙම හටගන්නේ. එතකොට දැන් අදට උනත් අඹ වර්ග තියෙනවා. දැන් ඇට හැදෙන්නේදී අඹ වර්ග මිනිස්සු හදාගෙන ඉන්නවා. ඒ කොහොම අඹ වුණාද? අන්න එහෙම මේකේ අර්ථය විකෘති කරගෙන මෙය පැහැදිලි ධර්මයක්. මේක තථාගතයන් වහන්සේ විසින් නිකුත් කරපු දෙයක්. මේක පනවපු දෙයක්. මේක අපි දිවි හිමියෙන්වත් කඩ නොවි ඉන්න ඕන කියන ඒක දැඩිව ගත්ත කෙනාට. ඒ විනය දැඩිව ගන්න කියලා භාගතුන් වහන්සේ දේශනා කරනවා. දැඩිව අරමුණු කරගන්න කියලා. දැඩිව අදිෂ්ඨාන කරගන්න කියලා. දැඩිව වීර්යය කරගන්න කියලා. ඒ අරමුණු ගැනීම ගැන තමයි කියන්නේ. නැත්නම් දිවි පිදීමේදී සම මට්ටම් වෙන්න ඕන කියලා. මේක ධර්මය විනය එක්කෙටි කරලා හැසිරෙන්න පුළුවන් කෙනෙකුට දේශනා කරලා යන්න. විනය මේක අපිට කරන්න පුළුවන් මේක අපිට කරන්න බෑ කියන ඉන්න පිළිසක දේශනා කරපු දෙයක් නෙමෙයි.
මේක වැරදි හොයන්න ආපු කෙනාට දේශනා කරපු එකක් නෙවෙයි. මේක ලාභ සත්කාර හොයන්න ආපු කෙනාට දේශනා කරපු එකක් නෙවෙයි. මේක මහා පඬිතයන්ට මේ ලෝ අතහරින්න කැමති මේ රූප සංස්කාර ක්‍රියාවන් අවබෝධ කරගන්න කැමති ප්‍රඥාවන්තයන්ට මේ සිත නැමැති දූෂිත දේ ඒ දූෂිත ස්වභාවය දුරු කරලා මේ නීවරණ කියන එක දුරු කරලා මේ සිත පිරිසුදු කිරීම ගැන භාගතුන් වහන්සේලා දේශනා කළා කියන්නේ සිත පිරිසුදු කරන්න කැමති අයට තමයි. ඒ නිසා මේක පැහැදිලි සංසුන් සිතින් නැවත මෙනෙහි කරලා නැවත අවබෝධ කරගන්න. මොකද බුද්ධ අනුකටක ශික්ෂාවක යම් වැරද්දක් පිළිටියෝ යාට නිරේගාමී වීම ඉතා බරපතලයි. සමාන නිර්මාත ඒ කියන්නේ මේ කුඩා දුකුලාවතක් සිදුවීමෙන් පවා නිවන වැහෙන්න පුළුවන්. නිවන වැහෙන්න පුළුවන්. දුකුලාවතකින්. ඇවතකින්. අපි මෙහෙම කියමු. අපි කල්ප බුද්ධානුකල්ප කියලා කල්ප තියෙනවා. මෙන්න මේවට යන්න බැරි වෙනවා. මොකද භාගතුන් වහන්සේ නමක් විනය පනවන්නේ. ඒ ශාසනය බොහෝ කාලයක් පවතිවා කියන අදහස. එතකොට මේ සත්වයන් කොටසක් අපි නොදන්න කටයුත්තක් කරනවා. මම උදාහරණයක් කියන්නම්. මහා කාශ්‍යප තෙරුන් වහන්සේ මේ දියවක තියවක කියන කොටස් තියෙනවා. ඒවා මේ නිදි කියන්න බෑ. ඒ කොටස් වල හැසිරෙන්නකි අපේ භාගතුන් වහන්සේගේ ද්‍රෝණ අටේම ධාතුන් වහන්සේලා තැන්පත් කළ වළං සංගටිකාව හදලා නිර්මාණය කළ තිබිච්ච තැන මහා යුද්ධයක් කරලා ගිහිල්ලා කඩපුවාම එතන රත්තරනේ ලියපු අකුරක් තියෙනවා. අකුරු ටික වචන ටික. පුත අශෝක නුඹ ආනන්‍ය 80000ක් කරවන්නේද? ඒතර යුද්ධ කරනවා දැක්කේ නැද්ද? කවුද මේ වචන එහෙම ලියලා තියෙන්නේ? ඇයි මොකටද ලියලා තියෙන්නේ? එහෙනම් නිල්හන් මේක සුළුවට තකන්න එපා. මේ විනය සුළුවට තකන්න දෙන්න එපා. කවුරුත් තකන්නත් එපා. එතකොට අපි කතා කරපු දේ ඒ විනය පැනවීම ගැන මේ කාශ්‍යප හාමුදුරුවෝ කළා තියෙන දේ. පුත නුඹ ආරණ 84000 කරවන්නේ නේද කියලා අහලා තියෙනවා. ඒක දැකලා නෙවෙයිද? ඒක. එතකොට මේ අපි දැනගන්න ඕන බුදු කෙනෙක් වචන ස්වභාවය අර්ථ එක කෙනාට එක ආකාරයෙන් තමයි වැටහෙන්නේ. පුරුදු කරලා තියෙන ආකාරය. ඒ පුරුදු කරලා තියෙන ආකාරය මත තමයි ඒ පුරුදු කරලා මම මේ නිවන් මාර්ගයේ නිවැරදිවද යන්නේ. මම මේ ධර්මයේ කියන්නේ නිවැරදිව ඉඳලාද? නිවැරදිව හැසිරීලාද? නිවැරදි අවබෝධ කරලාද? මම පරතගෝස ප්‍රත්‍ය මේ ගෙම්බා මේ එළුවා කියන මේ ප්‍රඥාවන්තය හාරන්න මේ තුඹසේ යටම ඉන්න නාගයා හම්බ වෙනවා කියලා මේ අයින් කරන්න කියලා තියෙන වචන මේ සුළුපටු තැන් නෙවෙයි. ඒවා මනෝමූල ධර්ම දකින්න ద్వාර ළඟ තියෙන සංඛ්‍යාත රූප. එතනින් අවබෝධ කරගන්න පුළුවන් මම මේ තථාගත විශ්ේ මේ මාර්ග විශ්ේ මේ කුසල් පතේ මේ සංඛ්‍යාවතයන් අවබෝධ කරමින් මම ඉදිරියට යනවා කියලා. අන් යාට මේ ධර්ම නෙවෙයි. කෙනෙකු මුලාවට යොමු කරවන්න නෙවෙයි. කෙනෙකුගේ ලාභයක් ලබා ගන්න නෙවෙයි. ඒ නිසා මේ ධර්ම විනය කාටත් ඇවිල්ලා පැවිදි වෙන්න පුළුවන්. මේ ධර්ම විනය කාටත් ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන්. මේක කාටවත් දාවුන්වන්සේ එපා කියලා. හැබැයි එපා කියලා තියෙන මේ ධර්ම විනය පරතගෝස ප්‍රත්‍ය කියන්නේ ඒක දැනගන්න. ඔය කිනිහිදියා මල් පාට සිවුරක් වෙනගෙන කෙනෙක් ධර්මයක් සූත්‍රයක් කියන්න එනවා. කියාගන්න බැරි වෙනවා. ඒක ලේසි කර්ම නෙවෙයි. සමාන නිර්මාතය පරතගෝස ප්‍රත්‍ය කියන එක අපිට අර්ථ දක්වන්න මේ වෙලාවද? නෑ මේ වෙලාව නෙවෙයි. මේවට සමාජීය අවස්ථාව දීලා සමාජයේ නිවැරදි ඉගෙනීම. මේ ලේ ධාතුවේ සතර හෘදේ හෘද වර්ග පහක් තියෙනවා. නමුත් අපිට ඉගෙන ගන්න හෘද වර්ග හතරයි. ඒ හතර මොන ආකාරයේ පවතිනවද? මොන ආකාරයේද?
මොන ආකාරයේ හැසිරීම ඇත්තේද කියලා ඉගෙන ගත්තාම අපිට පුළුවන් ඒක කියලා. දෙයක් සාක්ෂාත් කරපුවාම ඒ ඉගෙන ගන්න දේ තමයි ඉදිරියට ගෙනියන්නේ. ඉතින් අපි කියමු එහෙම දෙයක්. පළවෙනි දහන්නේ එපා වෙනවා මේ සත්‍යය දැකලා. එයාගේ කඳ දැකලා. එයාගේ කූඩුව දැකලා එයාට එපා වෙනවා මෙච්චර කාලයක් මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ මේක කොච්චර බැලුවත් එකම ආකාරයකම සිද්ධ වෙලා තියෙනවා. අනේ ඒකාකාරී බව තමයි දෙවි දහන්නේ කියන්නේ. දෙවි දහන්නේ ඒකාකාරී බව තමයි තුන්වෙනි දහන්නේට කියන්නේ. ඒක කලකිරීමක්. ඉතින් අපි ධර්මයේ මේ භාගතුන් වහන්සේට ඇර මහතෙරුන් වහන්සේට ඇර 80 මහා ශ්‍රාවකයන්ට ඇර වෙන කාටවත් අපේ හිස නමනවා නම් ධර්මයේ හැසිරෙන අයට පමණක් වෙයි යුතුයි. ඒ වගේම අපි සිවුරක් දැක්වු ගමන් හිස නැමිය යුතුයි. ඒ භාගතුන් වහන්සේගේ සිවුර. අපි ඉක්මා නොයා යුතුයි. එතකොට හැබැයි මේ සිවුර පළවෙනි ක්‍රමයකුත් භාගතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. ඒක ප්‍රඥාවන්තයාට දේශනා කළා. ඒ නිසා සිවුරට හැමෝම ගරු කරනවා. එතකොට ඒක කුල දේවතාවන්ගේ කියලායි සිංහලයේ අනුගත. ඒ කියන්නේ නානා කුල 16ට යන්න පුළුවන් එකම කුලය තමයි පැවිදි කුලය. ඒ නිසා තමන්ට කුසල් පිළිගුණාම කුසල් ලබා ගන්න මේ ශික්ෂාව. එයින්ද ගිහියට හෝ පැවිද්දට ශික්ෂා පැනවීම ભેද නොකළ ගත යුතුයි කියලා තමයි දේශනා කරන්නේ. එසේ තව දෙයක් නිවැරදි කරන්න ඕනේ. බලන්න මේ රටේ ඇති කළා තියෙන මේ බුද්ධ කෝෂ හාමුදුරුවෝ මේ විනය මේ ධර්මයේ විකෘති කළා අදහස. ඒ කවදාකවත් පිළිගන්නේ නැහැ. පිරිනුවන් මංචකේ භාගතුන් වහන්සේ දේශනා කරපු විදියම උන්වහන්සේ ආරම්භලා තියෙනවා. එහෙනම් ශික්ෂාපද වර්ණාව බලන්න ගැරහින්නකොට. මොකද කුද්දක කියපු වචනේ අපි ඉගෙනගෙන තියෙනවා. භාගතුන් වහන්සේගේ මහා සිහිය තියෙනවා. නම් කරන හිත කියලා. දැන් හිත එක එක ප්‍රමාණයක් තියෙනවා. බොහෝ එකම දේ කකා ඉන්න හිත තියෙනවා. එකම දේ කකා ටික දවසකින් අතහරින හිත තියෙනවා. ඊට පස්සේ එකම දේ එක සැරින් අතහරින හිත තියෙනවා. මන්නේ මේ හිත වෙනම අඳුන ගන්නවා. ඉතින් භාගතුන් වහන්සේලා මහ බෝධිසත්වෝ දකින්නකොටම අවබෝධ කරගන්න හිත තියෙනවා. ඒවා මේ සසර පුරුදු කරපු කුසල නම්. ඒසම මේ ධර්ම විනය වනා. මේ සූත්‍ර එකම ආකාරයකින් තියෙන ස්වභාවයක් තියෙනවා. මොකද විනය වනාහි අවිද්‍යාවේ තියෙන අඩුපාඩු නිවන වැසෙන මාර්ග සංවරයකින් වාචී සංවරයකින් කාය සංවරයකින් මානසික සංවරයකින් රැගෙන ඉදිරි රූප දකින්නේ කොහොමද කියන එක තමයි ප්‍රතිසන්දි කරන්නේ. එතකොට මේ සංදීට පැමිණෙන්න. එතකොට මේ සියල්ල දකින්න ඕන සංඥාවට පැමිණෙන්න. කොහොමද කෙනෙක් කටයුතු කරන්න ඕන කියන එක තමයි විනය කියන්නේ. මෙවනා තුරම් පිපොත තුරලන්ද